හරි ඉතින් ඔන්න අද එපිසෝඩ් 17 එක අරගෙන ආවා. ඉතින් ඔයා තාම කලින් එපිසෝඩ් බැලුවේ නැත්නම් මේ උඩින් දාන කාඩ් එකෙන් ගිහින් ඒ එපිසෝඩ් ඔක්කොම මුල ඉඳලම බලන්න පුළුවන්. හරි ඉතින් ඔයාලා මතක ඇති කලින් එපිසෝඩ් එකේ අපේ බැරිය ඇතුළු ෆ්ලෑෂ් ටීම් එක සිකේඩට එයාලගේ මිටාහමෙන් ප්‍රතිකාරය දෙනවා සහ ඒත් එක්කම එතනට එන අලුත් සිකේඩ කෙනෙක් මුළු ෆ්ලෑෂ් ටීම් එකටම පහර දීලා ඩොක්ටර් ඇම්බ්‍රිස්වත් මරලා සිකේඩවත් අරන් එතනින් පැනලා යනවා. ඉතින් ඊට පස්සේ අපි එපිසෝඩ් එක අවසානටම දැක්කා මේ අලුත් සිකේඩ වෙන කවුරුවත් නෙවෙයි අනාගතේ ඉඳන් ආපු සිකේඩගේ දුව ග්‍රේස් ගිබන්ස් කියලා. ඉතින් ඇයි මේ සිකේඩ ඇත්තටම මේ කාලයට ආවේ? ඒ වගේම ඇයි ඕලින් ඩයවත් පැහැරගත්තේ? ඉතින් අද එපිසෝඩ් එකෙන් ඔයාට මේ හැම ප්‍රශ්නෙටම උත්තර හම්බෙයි. හරි එහෙනම් අපි ඉක්මනටම යමු එපිසෝඩ් එකට. මගේ නම් බැරි එලන්. මම තමයි මචං ජීවිතුන් අතර ඉන්න වේගවත්ම කෙනා. පිටිත ලෝකෙට මම සාමාන්‍ය අපරාධ පරීක්ෂකයෙක්. ඒත් ස්ටාර් ලැබ් එකේ මගේ යාළුවොත් එකතු වෙලා මම අපරාධ වලට එරෙහිව සටන් කරනවා. අනාගතයෙන් ආපු මගේ දුව නෝරා වර්තමානයේ විනාශ කිරීමත් එක්ක හිතපොත් නැති කරදර ගොඩකට අපිට මුහුණ දෙන්නලා තියෙනවා. ඒත් ඉතින් ඒ හැම දෙයක්ම නවත්තන්න තරම් වේගවත් කෙනෙක් ඉන්නේ මං විතරයි. මම තමයි ෆ්ලෑෂ්. හරි ඉතින් මේ එපිසෝඩ් එක පටන් ගන්නෙම රිවර්ස් ෆ්ලෑෂ් එක හම්බෙන්න යන නෝරාව පෙන්වන දර්ශනයකින්. ඉතින් මේ වෙලාවේ නෝරා කලින් වෙච්ච හැම දෙයක්ම රිවර්ස් ෆ්ලෑෂ්ට කියනවා සහ ඒ වගේම අලුත් සිකේඩ කෙනෙක් ආවා කියලත් රිවර්ස් ෆ්ලෑෂ් දැනගන්නවා. ඉතින් ඊට පස්සේ ඊබෝට් ටෝන් කියනවා ඔව් මම දන්නවා. ඒ වුණාට මම දන්නේ නෑ මේ අලුත් සිකේඩ නම් කවුද කියලා. ඉතින් ඊට පස්සේ නෝරානම ඔයා කිව්ව නේද ඔයා මේ හැම දෙයක්ම දන්නවා කියලා. ඉතින් ඊට පස්සේ ටෝන් උත්තර දෙනවා ඔව් මම කිව්වා තමයි. ඒ වුණාට මං ගොඩක් වැරදි. සමාවෙන්න මට ඔයාට තවදුරටත් උදව් කරන්න බෑ කියලා. ඉතින් ඒත් එක්කම නෝරා තරහෙන් කියනවා ඔයා අනිවාර්යෙන්ම මට උදව් කරන්න ඕන කියලා. ඒත් ඉතින් ඒ වෙලාවේ එතන ළඟ තියෙන ටයිමර් එක දිහා බලන ඊබෝට් ටෝන් කියනවා ඔව් ඒත් ඉතින් ඒකට දැන් ගොඩක්ම පරක්කුයි කියලා. ඉතින් ඒ වගේම ටෝන් කියනවා තවත් කරන්න එකම එක දෙයයි ඉතුරු වෙලා තියෙන්නේ කියලා. ඒක තමයි ඉතින් ඔයාගේ තාත්තට මේ හැම දෙයක්ම ගැන කියන එක කියලා. ඉතින් ඊට පස්සේ අපිට පෙන්වන්නේ ග්‍රේස්ගේ ගෙදර ඉන්න ඕලින් වයව. ඉතින් ඕලින් වයට මේ වෙලාවේ සිහිය එනවා සහ මේ වෙලාවේ ඕලින් දැනගන්නවා මේ තමයි අනාගතේ ඉඳන් ආපු එයාගේම දුව ග්‍රේස් කියලා. ඉතින් මේ වෙලාවේ ග්‍රේස් කියනවා අංකල් ඕලින් ඔයා දැන් විවේක ගන්න. මොකද මම ආවේ ඔයාට උදව් කරන්න කියලා. ඉතින් මම ආවට පස්සේ අපි ආයෙත් ඔයාගේ පවර්ස් ගන්න විදියක් ගැන හොයලා බලමු කියලා ග්‍රේස් ගිබන්ස් මෙතනින් යන්න යනවා. ඉතින් ඊට පස්සේ අපිට පෙන්වන්නේ ඩොක්ටර් ඇම්බ්‍රිස් වැඩ කරන හොස්පිටල් එකේ ඉන්න අනිත් අයගේ ඕලින් වය ගැන ප්‍රශ්න කරමින් ඉන්න ජෝ සහ බැරීව. ඉතින් මෙයාලා කියන විදියට මෙයාලා කවුරුවත් ඕලින් වය ගැන කිසිම විස්තරයක් නම් දන්නේ නැහැ. ඉතින් ඊට පස්සේ ටිකක් කලබල වෙලා වගේ නෝරා දකින්න බැරි යනවා නෝරා ඔයා හොඳින් නේද කියලා. ඉතින් ඊට පස්සේ නෝරා කියනවා ඔව් ඒත් මට තේරෙන්නේ මම මොකද්ද කරන්න ඕන කියලා. ඉතින් මේ වෙද්දි අපේ නෝරාගේ ජර්නල් එක ට්‍රාන්ස්ලේට් කරගන්න ෂර්ලොක් වේල්ස්ට පුළුවන් වෙලා තියෙනවා. ඒත් ඉතින් නෝරා කොච්චර බුද්ධිමත්ද කියනවනම් මේ කිසිම තැනක එයා රිවර්ස් ෆ්ලෑෂ් ගේ නම නම් සඳහන් කරලා නැහැ. ඉතින් ඒ වගේම මේ වෙද්දි අලුත් සිකේඩ විනාශ කළා දාපු අපේ ලස්සන ස්ටාර් ලැබ් එක ආයමත් කලින් තිබුණ විදිහට හදාගන්න අපේ ෆ්ලෑෂ් ටීම් එකට පුළුවන් වෙලා තියෙනවා. ඉතින් මේ වෙද්දි අපේ ෆ්ලෑෂ් ටීම් එක අලුත් සිකේඩව අල්ලගන්න විදියක් කල්පනා කරමින් ඉන්නවා සහ මේ වෙද්දි අපේ කේට්ලන් නම් අපිට කලින් කේට්ලන්ගේ තාත්තව හම්බෙච්ච ටෑන් හවුස් සයිට් කියන ස්ථානෙට ගිහිල්ලා තියෙනවා. මෙයාලා මේ කරන වැඩේ සම්බන්ධයෙන් මොකක් හරි ඕඩුවාවක් ගන්න පුළුවන්ද කියලා බලන්න. ඉතින් මේ වෙලාවේ සිස්කෝ දැනගන්නවා කවුරු හරිම කෙනෙක් එයාලා ගබඩාවෙන් මොන හරි දෙයක් හොරකම් කරලා කියලා. ඉතින් ඊට පස්සේ අයිරිස් සහ රැල්ෆ් එයාලා ගබඩාව පරීක්ෂා කරන අතරේ අපේ සිස්කෝ සහ ෂර්ලොක් එනවා ටිකක් අමුතු කැලයක් වගේ තැනකට. ඉතින් මෙයාලා මේ හොයන්න ඇවිල්ලා තියෙන්නේ ඔයාලට මතක ඇති සීසන් 1 එකේ ඊබෝට් ටෝන් ආයමත් එයා කාලයට යන පාවිච්චි කරපු ටයිම් ස්ෆියර් එක. ඉතින් මේ වෙලාවේ සිස්කෝ සහ ෂර්ලොක්ට මේ කැලේ තිබිලා ටයිම් ස්ෆියර් එක හම්බ වෙනවා සහ මේ වෙලාවේ අයිරිස් අහනවා ඔයාට හොඳටම විශ්වාසයිද ඔයා ඒක හොයාගත්තා කියලා. මොකද මේ වෙලාවේ අපි දෙන්නත් ඒක දිහා බලාගෙන තමයි ඉන්නේ. ඉතින් ඔව් ස්ටාර් ලැබ් එකේ ගබඩාවේ ඒ ටයිම් ස්ෆියර් එක ඒ විදිහටම තියෙනවා. ඒ කියන්නේ කලින් තිබුණ විදිහටම. ඉතින් මේ වෙලාවේ අයිරිස් ස්ටාර් ලැබ් එකේ ගබඩාවේ තියෙන ටයිම් ස්ෆියර් එකේ ඉරක් අඳිනවා සහ ඒ ඉර මේ කැලේ තියෙන ටයිම් ස්ෆියර් එකෙත් ඇඳෙන්න පටන් ගන්නවා. ඉතින් ඒ නිසා මේ වෙලාවේ අපි බැරිලා දැනගන්නවා මේ ටයිම් ස්ෆියර් එකත් එයාලගේම ටයිම් ස්ෆියර් එක තමයි. ඒ වුණාට මේ කවුරු හරි කෙනෙක් ටයිම් ට්‍රැවල් කරන්න පාවිච්චි කරලා කියලා. ඉතින් ඊට පස්සේ අපිට පෙන්නන්නේ ඔෆිස් එකේ ඉන්න මිනිස්සෙක්ට පහර දෙන අලුත් සිකේඩා. ඉතින් මේ වෙලාවේ මේ අලුත් සිකේඩා ඒ මිනිස්සයවත් මරලා දාලා එතන තියෙන ෆයිල් එකකුත් අරගෙන යන්න යනවා.
ඉතින් ඊට පස්සේ මෙතන විමර්ශන වලට එන අපේ බැරිසා ජෝදන ගන්නවා මේ සිකේඩා හොරකම් කරලා තියෙන්නේ එකම එක ෆයිල් එකක් විතරයි කියලා. ඉතින් ඒ වගේම එයාගේ වේගය පාවිච්චි කරලා අපේ බැරි මෙයා හොරකම් කරලා තියෙන්නේ මොන ෆයිල් එකද කියලාත් හොයා ගන්නවා. ඉතින් ඒ වගේම බැරි මේ වෙලාවේ අර ටයිම්ස් ෆේගේ කතාවත් අපේ ජෝ සහ සිසිල්ට කියනවා. ඉතින් ඊට පස්සේ අපිට පෙන්නන්නේ කොෆි ෂොප් එකක ඉන්න අපේ සිස්කෝ සහ කාමිලාව. ඉතින් ඊට පස්සේ මෙතනට අපේ රැල්ෆ් වෙනවා සහ සිස්කෝ රැල්ෆ්ගෙන් අහනවා ඔයා මොනවාද මෙතන කරන්න කියලා. ඉතින් ඊට පස්සේ රැල්ෆ් කියනවා ඔයාලා දෙන්න ලෝකෙ බේර ගන්න වැඩේට උදව් කරන්න තමයි මාත් ආවේ කියලා. ඉතින් ඒ වගේම රැල්ෆ් අහනවා කමිලාගෙන් මෙයා තාමත් ඔයාට අපේ ටීම් එක ගැන කිව්වේ නැද්ද කියලා. ඉතින් මේ වෙද්දි ෆ්ලෑෂ් ටීම් එක ගැන අපේ සිස්කෝ තාමත් කමිලට කියලා නැහැ සහ මේලා අපේ සිස්කොට ඒ කතාව කොහොම හරි ෂේප් කරගන්නත් පුළුවන් වෙනවා. ඉතින් මේ වෙලාවේ රැල්ෆ්ට එයා ඉලිපු කොෆි එක හම් වෙනවා සහ මේ කොෆි එක කටේ තියන්නවත් බෑ. ඉතින් ඊට පස්සේ අපිට පෙන්නන්නේ ඊබෝට් ටෝන් ගැන මොන හරි හොඩුවක් හොයාගන්න පුළුවන් කියලා හිතාගෙන ස්ටාලැබ්බේ ගබඩා පරීක්ෂා කරන ෂර්ලොක් වේල්ස්ව. ඉතින් මේ වෙලාවේ සිකේඩා හොරකම් කරලා තියෙන්නේ නගරේ 2017 දී වෙච්ච අපරාධයක් සම්බන්ධ ෆයිල් එකක් සහ මේ වෙලාවේ අපේ සිස්කෝ බැරිසා නෝරේනවා ඒ අපරාධය වෙච්ච තැනට මොකක් හරි හොඩුවක් හොයාගන්න පුළුවන් වේද කියලා බලන්න. ඉතින් මේ වෙද්දි එතන ගොඩක් දේවල් වෙනස් වෙලා තිබුණත් එතන බිත්තියේ තියෙන පිච්චීමක් නිසා ඇතුණු පැල්ලමක් නම් තාමත් ඒ විදිහටම තියෙනවා. ඉතින් ඊට පස්සේ මේ බිත්තිය වයිප් කරලා බලන අපේ සිස්කොට පේනවා මේ දවසේ මෙතනට මෙටා හියුමන් කෙනෙක් ඇවිල්ලා එයාගේ කාඩ් එකෙන් සල්ලි ගන්න උත්සාහ කරනවා සහ ඒත් එක්කම මේ මෙටා හියුමන් මෙතනින් ගියාට පස්සේ මෙතනට ග්‍රේස්ගේ අම්මයි තාත්තා එනවා සහ අත්වැරදීමකින් වගේ මේ ATM එකත් පුපුරලා යනවා. ඉතින් මේ හැම දෙයක්ම වෙන්නේ පුංචි ග්‍රේස්ගේ ඇස් ඉදිරි පිටම. ඉතින් සිස්කෝ ඊට පස්සේ මේ කතාව බැරිසා නෝරටත් කියනවා. ඉතින් ඊට පස්සේ මේගොල්ලන්ට තේරෙනවා මේ අලුත් සිකේඩා වෙන කවුරුවත් නෙවෙයි අනාගතේ ඉඳන් ආපු ග්‍රේස්ම තමයි කියලා. ඉතින් ඊට පස්සේ අපිට ආයමත් පෙන්වන්නේ ගොඩක් තරහින් ගෙදරෙන අලුත් සිකේඩාව. ඉතින් මේ වෙලාවේ ග්‍රේස් මේ කේස් ෆයිල් එක ඕලින් වයට පෙන්නනවා සහ ඒ කේස් ෆයිල් එකත් එක්ක තිබුණු ඩාර්ක් මැටර් වගේක් නිසා මේ දේ කරපු මෙටා හියුමන් ඉන්න තැනත් හොයාගන්න ග්‍රේස්ට පුළුවන් වෙනවා. ඉතින් මේ වෙලාවේ මේ කිසි දෙයක් හිතාගන්න බැරි ඕලින් වය ග්‍රේස්ගෙන් අහනවා ග්‍රේස් ඔයා මේ මොනවද කරන්නේ කියලා. ඉතින් ඊට පස්සේ ග්‍රේස් කියනවා මම අපේ මිෂන් එක සම්පූර්ණ කරන්න ඔයාට උදව් කරනවා කියලා. ඉතින් ඕලින් හදි මොන මිෂන් එකද කියලා ග්‍රේස් කියනවා හැම මෙටා හියුමන් කෙනෙක්වම මරලා දානෙක් කියලා. ඉතින් ඊට පස්සේ අපිට පෙන්නන්නේ අර මෙටා හියුමන්ට අනතුරු අඟවන්න යන අපේ ජෝ බැරි සහ නෝරව. ඉතින් මේ වෙලාවේ මේ මෙටා හියුමන් මේගොල්ලෝ කියන දේ එච්චර ගණන් ගන්නේ නැහැ. ඉතින් ඒත් එක්කම අපේ නෝරට දැනෙනවා ග්‍රේස් ඉන්නේ මේ ළඟමයි කියලා. ඉතින් නෝරට මෙහෙම දැනෙන්නේ එකපාරක් නෝරා ග්‍රේස්ගේ මනස ඇතුළට ගිහිපු එකේ බලපෑම නිසා. ඉතින් ඊට පස්සේ අපිට පෙන්නන්නේ අයිරිස් ගලුත් ආටිකල් එකට උදව් කරන කාමිලාව. ඉතින් මේ වෙලාවේ අයිරිස්ට එයාගේ ආටිකල් වලට ෆොටෝග්‍රැෆර් කෙනෙක් ඕන්ලා තියෙනවා සහ කාමිලා කැමති වෙනවා ඒකට එයාට උදව් කරන්න. ඉතින් මේ වෙලාවේ රැල්ෆ් නම් කියන්නේ සිස්කොට ඔයා ඉක්මනටම කාමිලාට අපි මේ ෆ්ලෑෂ් ටීම් එක සහ අනිත් දේවල් ගැන කියන්න ඕන. මොකද එහෙම රහසක් එයාගෙන් හංගලා තියාගන්න එක නම් භයානකයි කියලා. ඉතින් ඊට පස්සේ සිස්කෝ කියනවා අනේ මේ එයා ඔයා ගර්ල්ෆ්‍රෙන්ඩ් නෙවෙයි. එයා මගේ ගර්ල්ෆ්‍රෙන්ඩ්. ඒ නිසා එක මං මට ඔන්ලාට එයාට කියාගන්නම් කියලා. ඉතින් ඊට පස්සේ අපිට ආයමත් පෙන්නන්නේ අපේ ෂර්ලොක්ව. ඉතින් මේ වෙලාවේ මෙයා එතන තියෙන සාක්ෂි වලින් හොයාගන්නවා ඊබෝට් ටෝන් කියන්නේ ගොඩක් ඉවසන විද්‍යාව පිළිබඳ හොඳ දැනුමක් තියෙන ඒ වගේම හරිම උපක්‍රමශීලී කෙනෙක් කියලා. ඉතින් ඒ වගේම ෂර්ලොක් මේ වෙලාව හොයාගන්නවා ඊබෝට් ටෝන් කලින් හැරිසන් වේල්ස් වගේ ඉද්දි පාවිච්චි කරපු රෝද පුටුවේ තිබිලා ඊබෝට් ටෝන්ට අයිති චිප් එකක්. ඉතින් ඊට පස්සේ අපිට ආයමත් පෙන්නන්නේ නෝර සහ බැරි. ඉතින් මේ වෙලාව නෝර බැරිට කියනවා ඔයා දන්නවද ඔයා මට අර වෙලාවේ කියපු විදියට තමන්ගේ පවුලේ අයගෙන් රහස් හංගලා තියාගන්න එක වැරදි කියලා. ඒක කරන්නේ එයාලගේම හොඳට නම් මට හිතෙන විදියට ඒකේ වැරද්දකුත් නෑ කියලා. ඉතින් එයාලා බැරි නෝරට පැහැදිලි කරලා දෙනවා ඔව් ඒක ඇත්ත. ඒ වුණාට මාත් ඉස්සරෙම හිතන් හිටියා. ඒ වුණාට මට පස්සේ තේරුණා අපි ඒ කරන්නේ හොඳ දෙයක් වුණත් ඒකෙන් එයාලට තමන්ගේම තීරණ ගන්න තියෙන අයිතිය අපි උදුර ගන්නවා කියලා. ඉතින් මේ වෙලාවේ නෝරට ආයමත් දැනෙනවා ග්‍රේස් එයාලා ඉන්න හොස්පිටල් එක ළඟටම ඇවිල්ලා කියලා. ඉතින් ඊට පස්සේ ඉක්මනටම බැරි අර මෙටා හියුමන් ඉන්න පාටියට යනවා සහ ඒකෙන් ළමයි ටික ඔක්කොම එන්න සෙල්ලම් කරමු කියලා පැත්තකට එක්කගෙන යනවා. ඉතින් ඒත් එක්කම නෝරා අර මෙටා හියුමන්ට පැහැදිලි කරලා දෙනවා
මේ වෙලාවේ සිකේට මෙතනට එනවා සහ අපි ඉක්මනටම මේගොල්ලොන්ව ආරක්ෂිත තැනකට අරන් යන්න ඕනේ කියලා. ඉතින් ඊට පස්සේ නෝරා කිව්වත් ග්‍රේස් මෙයා අහන්න. ඔයාගේ දෙමාපියෝ මැරුවේ මෙයා නෙවෙයි. ඒක හදිසි අනතුරක් විතරයි කියලා. ඒත් ඉතින් මෙයාලගෙන් දේවල් අහන්න නැතුව ග්‍රේස් මෙයාලට පහර දෙන්න පටන් ගන්නවා. ඉතින් ඊට පස්සේ ඉක්මනටම ක්‍රියාත්මක වෙන මෙටා හියුමන් එයාගේ බලය පාවිච්චි කරලා ග්‍රේස්ට පහර දෙනවා. ඉතින් මේ පහර දීම නිසා එයාගේ අම්මා ළඟට දුවගෙන ගමන් හිටපු එයාගේ දුවවත් පැත්තකට විසි වෙලා යනවා. ඉතින් ඊට පස්සේ අපිට පෙන්වන්නේ හොස්පිටල් එකේ ඉන්න පුංචි ග්‍රේස් දිහා බලන් ඉන්න බැරි නෝර සහ ජෝව. ඉතින් මේගොල්ලන්ට තාම හිතා ගන්න බෑ මේ විදියට හොස්පිටල් එකේ කෝම එකේ ඉන්න මේ පුංචි ළමයා ලොකු වෙලා අර විදියට මෙටා හිමුලා මරණ ඝාතකයෙක් වෙනවා කියලා. ඒත් ඉතින් මේ වෙලාවේ සිසිල්ට නම් දැනෙනවා ඔය මනස ගොඩක්ම වෛරයෙන් පිරීලායි තියෙන්නේ කියලා. ඉතින් මේ අතරේ අපිට පෙන්වන්නේ අර මෙටා හියුමන් සහ එයාගේ පවුලේ අය. ඉතින් මේ වෙලාවේ අර මෙටා හියුමන් සහ එයාගේ හස්බන්ඩ් රණ්ඩු වෙන ගමන් තමයි ඉන්නේ. මොකද මෙච්චර කල් මේ මෙටා හියුමන් එයාගේ පවුලයට හංගලා තියෙනවා එයා මෙටා හියුමන් කෙනෙක් කියලා. ඉතින් මේ මෙටා හියුමන්ගේ දුවත් බය වෙලා තමයි ඉන්නේ එයාගේ අම්මා මෙටා හියුමන් කෙනෙක් කියලා. ඒත් ඉතින් මේ වෙලාවේ මෙතනට එන ජෝ මේ මෙටා හියුමන්ගේ හස්බන්ඩ්ව එතනින් පැත්තකට එකගෙන යනවා. ඉතින් මේ වෙලාවේ මේක දකින්න නෝරටත් තේරෙනවා එයා මේ කරන්නේ ලොකු වැරැද්දක් කියලා. ඉතින් ඊට පස්සේ අපිට ආයමත් පෙන්නන්නේ සිස්කෝ සහ රැල්ෆ්. ඉතින් මෙයා තාමත් මේ වෙලාවේ එයාගේ බලය සහ ෆ්ලෑෂ් ටීම් එක ගැන කමිලට කියන්න ටිකක් බය වෙලා තමයි ඉන්නේ. මොකද සිස්කෝ කියනවා මම කමිලත් එක්ක ඉන්න හැම වෙලාවකම මට දැනෙනවා මම සාමාන්‍ය මිනිසෙක් වගේ කියලා. ඉතින් මට කොහෙත්ම ඕන නෑ ඒ දේ නැති කරගන්න. ඉතින් රැල්ෆ් කියනවා ඔව් මට ඒක තේරෙනවා. ඒ වුණාට ඔයා කොච්චර කාලයක් ඔය විදියට මේ දේ යාගෙන් හංගන්න හිතාගෙන ඉන්නවද කියලා. ඉතින් ඊට පස්සේ අපිට ආයමත් පෙන්නන්නේ තරහෙන් ගෙදර එන ග්‍රේස්ව. ඉතින් මෙලේ ඕලින් කියනවා මට පේන විදියට මේක මර්ඩර් එකක් නෙවෙයි හදිසි අනතුරක් විතරයි කියලා. ඒත් ඉතින් ග්‍රේස් මෙයා කියන කිසිම දෙයක් අහන්නේ නැහැ. ඒ වගේම ඕලින් මේ වෙලාවේ දැනගන්නවා ડોක්ටර් ඇම්බ්‍රිස්වත් ග්‍රේස් මරලා දාලා කියලා. ඉතින් ඒ වගේම ග්‍රේස් කියනවා එයා ඔයාගේ බලය එයාගෙන් උදුරගත්තා. ඒත් ඉතින් ඕලින් මේ වෙලාවේ කියනවා නෑ ග්‍රේස් මම මගේ කැමැත්තෙන්ම තමයි ඒ ප්‍රතිකාරයෙන් අරගත්තේ කියලා. ඒ වගේම මට ඕන්ලා තිබුණේ ඔයාටත් කොහොම හරි ඒ ප්‍රතිකාරය දෙන්න. ඉතින් ඊට පස්සේ ඒ කොහෙත්ම වෙන්නේ නැහැ කියලා ග්‍රේස් ඕලින්වත් පැත්තකට තල්ලු කරලා එතනින් යන්න යනවා. ඉතින් ඊට පස්සේ අපිට පෙන්වන්නේ අර ඊබෝට් ටෝන්ගේ රෝදපුටුවේ තිබුණ චිප් එක ප්ලේ කරලා බලන ෂර්ලොක්ව. ඉතින් මේ වෙලාවේ ඊබෝට් ටෝන් කියනවා මේ මුළු මල්ටිවර්ස් එකම හැදිලා තියෙන්නේ යුනික් සෝස් කෝඩ් එකකින්. ඒ වගේම මේ වෙනකම් ඒ කාටවත් වෙනස් කරන්නත් බැහැ. ඒ වුණාට මම දැන් ඒ කෝඩ් එක ක්‍රැක් කරා. ඉතින් ඒ නිසා දැන් ටයිම්ලයින් එක නම්‍යශීලී කියලා. ඉතින් ඊට පස්සේ මෙතන තියෙන ඊබෝට් ටෝන්ගේ අත්තකුරු දකින්න ෂර්ලොක් වේල්ස් කියනවා ගිඩියන් මේ අත්තකුරු නෝරාගේ ජර්නල් එකේ තිබුණ අත්තකුරුත් එක්ක කම්පෙයාර් කරලා බලන්න කියලා. ඉතින් ඒත් එක්කම අපේ ෂර්ලොක් දැනගන්නවා මේ අත්තකුරුත් වෙන කාගේවත් නෙවෙයි ඊබෝට් ටෝන්ගෙමයි කියලා. ඉතින් ඔන්න ඔය විදියට අපේ ෂර්ලොක් වේල්ස් කොහොම හරි අවසානට දැනගන්නවා මෙච්චර කාලයක් නෝරට උදව් කරපු එයාගේ පාර්ට්නර් වෙන කවුරුවත් නෙවෙයි රිවර්ස් ෆ්ලෑෂ් කියලා. ඉතින් මේ වෙද්දි අර මෙටා හියුමන් එයාගේ දුවට එයා යාට බලය හංගන්න හේතුව ඇත්තටම පැහැදිලි කරලා දෙනවා. ඉතින් මේක දකින්න නෝරා ඒ වෙලාව එතනට බැරිට කියනවා මට ඔයාලට දෙයක් කියන්න තියෙනවා කියලා. ඉතින් ඒත් එක්කම නෝරාට දැනෙනවා ග්‍රේස් මෙතනට ඇවිල්ලා කියලා. ඉතින් ඊට පස්සේ ඉක්මනටම ක්‍රියාත්මක වෙන බැරි සිකේල විසි කරපු ඩැකේක අර මෙටා හියුමන් වදින්න කලින් එතනට ගිහින් ඒ මෙටා හියුමන්ව බේර ගන්නවා. ඉතින් ඊට පස්සේ ග්‍රේස් මේ මෙටා හියුමන්ට තර්ජනය කරනවා ඔයා ඉක්මනටම ඇවිත් යටත් වෙන්නේ නැත්තම් ඔයාගේ හස්බන්ඩ්ව මරලා දානවා කියලා. ඉතින් ඊට පස්සේ නෝරා මේ මෙටා හියුමන්ව ආරක්ෂිත ස්ථානට අරන් යනවා සහ අපේ බැරි යනවා ග්‍රේස්ව හම්බ වෙන්න. ඉතින් මේ වෙලාවේ බැරි ග්‍රේස්ට තේරුම් ගන්න උත්සාහ කරනවා එයාගේ දෙමව්පියන්ගේ මරණය අර මෙටා හියුමන් ගැතින් වෙච්ච මිනි මැරීමක් නෙවෙයි කියලා. ඒත් ඉතින් ග්‍රේස් නම් මෙයා මේ කියන කිසි දෙයක් අහන්නේ නැහැ. ඉතින් මේ අතරේ සිස්කෝගේ උදව්වෙන් නෝරා කොහොම හරි අර මෙටා හියුමන්ව ස්ටාර් ලැබ් එකට එක්කගෙන එනවා. ඉතින් ඊට පස්සේ සිස්කෝ සහ රැල්ෆ් බැරිට උදව් කරන්න හොස්පිටල් එක ළඟට යන්න උත්සාහ කරත් සිකේඩා එයාලට එන්න ඉඩ දෙන්නේ නැහැ. ඉතින් මේ අතරේ ග්‍රේස් ළඟට එන ඕලින් කියනවා බැරිව අතාරින්න කියලා. ඉතින් ඒ වගේම ඕලින් මේ වෙලාව ග්‍රේස්ට කියනවා ඔයා මේ කරන දේ වැරදි කියලා. ඉතින් ඒත් එක්කම ග්‍රේස් කියනවා ඒ වුණාට මං කෝම එකේ ඉද්දි මට ඇහුණා ඔයා කියපු දේවල්. ඉතින් ඊට පස්සේ ඕලින් කියනවා ඔව් ඒ වෙලාවේ මම ගොඩක්ම වැරදි කියලා. ඉතින් ඒ නිසා ඔයා මං කියපු වැරදි පාර යන්න එපා.
තවත් ගොඩක් පරක්කු වෙන්න කලින් දැම්මම් මේ දේ නවත්තන්න කියලා. ඒත් ඉතින් දැන්ටමත් ගොඩක් පරක්කුයි කියලා ග්‍රේස් එයාගේ අංකල් ඕලින් වයව මරලා දානවා. ඒත් ඉතින් මැරෙන අවසාන මොහොතෙත් ඕලින් බැරිට කියන්නේ කොහොම හරි මගේ ග්‍රේස්ව බේරගන්න කියලා. ඉතින් ඊට පස්සේ අපිට හැමත් පෙන්නන්නේ ෆ්ලෑෂ් ටීම් එක. ඉතින් මේ කාටවත් හිතාගන්න බෑ ග්‍රේස් එයාගේ අංකල්ව මරලා දැම්ම කියලා. ඉතින් මේ වෙද්දි ටෑන් හවුස් සයිට් එකට ගිහපු කේට්ලන් ආයෙමත් ඇවිල්ලා සහ මෙයා ෆ්ලෑෂ් ටීම් එකට පැහැදිලි කරලා දෙනවා ග්‍රේස් කොළු තියෙන ඩාර්ක් මැටර් නිසා තමයි එයා මේ හැම දෙයක්ම කරන්නේ කියලා. මොකද ඒ ඩාර්ක් මැටර් වලින් මෙයාගේ මොළේ සහ සිතුවිලි සම්පූර්ණයෙන්ම හසුර වෙනවා. ඉතින් මේ වෙලාවේ මේගොල්ලන්ට සිගරට් කිසිම සිග්නල් එකක් හොයාගන්න බැරි වෙනවා සහ මේ වෙද්දි අර මෙටාහිමන්ගේ පවුලේ අයව ආරක්ෂිත තැනකට අරගෙන ගිහිල්ලා. ඉතින් මේ වෙලාවේ මේ වෙච්ච දේවල් පොඩ්ඩකට අමතක කරලා මොනවා හරි බොන්න යමු කියලා ෆ්ලෑෂ් ටීම් එක එළියට යන්න සූදානම් වෙනවා. ඒත් ඉතින් මේ වෙලාවේ නෝරා මෙතන නවතිනවා සහ සිසිල්ට තේරෙනවා නෝරාට මොනවා හරි දෙයක් කියන්න තියෙනවා කියලා. ඉතින් ඒත් එක්කම මෙතනට එන ෂර්ලොක් වේල්ස් ෆ්ලෑෂ් ටීම් එකට කියනවා ඔව් එයාට එයාගේ රහස ගැන ඔයාලට කියන්න ඕන. ඉතින් ෂර්ලොක් අහනවා මම හරි නේද නෝරා කියලා. ඉතින් ඊට පස්සේ ෂර්ලොක් ඊබෝට් ටෝන් ගැන හැම දෙයක්ම ෆ්ලෑෂ් ටීම් එකට කියන්න පටන් ගන්නවා. ඉතින් ඊට පස්සේ අයිරිස් කියනවා නෝරා කරුණාකරලා කියන්න මේ අහන දේවල් ඇත්ත නෙවෙයි නේද කියලා. ඒත් ඉතින් නෝරා කිසිම දෙයක් කියන්නේ නැතුව ගොඩක් බය වෙලා බැරිලා දිහා බලාගෙන ඉන්නවා. ඉතින් බැරිටත් ඇත්තටම මේ කිසිම දෙයක් හිතා ගන්න බෑ. ඒ වගේම නෝරා කියනවා මම උත්සාහ කරා වාට කියන්න. ඒ වුණාට මට බැරි වුණා කියලා. ඉතින් ඒත් එක්කම බැරි ගිහිල්ලා නෝරව පයිප්ලයින් එකේ හිර කරනවා. ඉතින් මේ වෙලාවේ නෝරා බැරිට කියනවා තාත්තේ මට සමා වෙන්න මං ඔයාට බොරු කිව්වා කියලා. ඉතින් ඊට පස්සේ බැරි ඔව් මාත් එම්මයි කියලා මෙතනින් යන්න යනවා. ඔන්න ඉතින් මේත් එක්ක මෙතනින් එපිසෝඩ් 17 එකත් ඉවර වෙනවා. හරි ඉතින් මේ එපිසෝඩ් එකේ ඔයා කැමතිම කොටසත් මොකද්ද කියලා අනිවාර්යෙන්ම කමෙන්ට් එකක් දාගෙන යමු. හරි එහෙනම් අපි ආයෙත් ඉක්මනටම ඊළඟ එපිසෝඩ් එකෙන් හම්බ වෙමු.